තිරසසවං යෝග මොක තෝල බෙල්ලේ දෙවල දවල මීට අත දාස ගිල්ලේ බඩ උකුලද තේද කිංග සියල්ලේ ලෙඩ හැරපත් යනවා පතුල දියල්ලේ අත්ගත් නරද වික්නුවනත දුන්නේ මට පොත්පත් බලා නිපුණව එන්න පෙරදිත ඔත්ගක දායුර පුත්නි තුරන් වනලෙබක මත පටන් පිළිවල රජපවතා කිව්සන් නොදෙන කීවයි නොදී තං සිරිතා එන සම්පත් බොහෝ යන නැහු රටින් රටා දහං කරන බලයෙන් යයි ලෙඩ නොසිතා අගතික දැනැති යලුකාරිය ඔත්තරි සංග සෞරුවන් පුත්වනමිතු රංබිරි අද කල් පටන් රෝදුක් හරිත යසසිරි සංග සරණයෙන් මෙසමට වේ සුභාසිරි රංතරු විල සිංබුදු රස විදවට මන්තර දෙසු මින් රෝදුක යයි දුරට අන්තර නිසා මෙම නරයින් ගෙදුකට තුන් කරණයේ බලයෙන් යයි ලෙඩ නොසිට උතුම් මුනිදු අනුහස පැතු රුණිලොවට දෙතුන් විටක් වසවත පැරද ගියා විට සතුන් සැමට මොක් සිරිසප දෙන ලෙසට මෙතුන් කරන පිහිටයියා තුරන් අට තුන්ඩුවන්ගේ සරණයි දෙවියන්ගේ දේවා රක්ෂාවයි බෝවාද්දෝවාත් ප්‍රබත ආයිබෝ වේවා තුනුරුවන්ගේ සරණයි දෙවියන්ගේ දේවා රක්ෂාවයි බෝවාද්දෝවාත් ප්‍රබතයි ආයිබෝ වේවා ආයුබෝ වේවා සම්බුද්ධ ශාසන වරං ඉද රෝගණස්මින් සම්පාලනාය ජින දත්තවරෝ මහිද්දී පුඤ්ඤානෝ මෝදිය සලාතන දේව රාජා පාලේතු මං සදාත සතාහිත වහංතු